සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ගණිත පියස YouTube නාලිකාව අද දවසේ සම්බන්ධ වන ඔබ ඊටම ගෞරවයෙන් යුක්තව පිළිගන්න ලබනවා. අද දවසේ බලාපොරොත්තු වන්නේ 9 ශ්‍රේණිය විෂය නිර්දේශයට අයත් සූත්‍ර පාඩම ආවරණය කරන්න. හොඳයි. අපි යමු පාඩමට. සූත්‍ර ගොඩනැගීම යටතේ ඍජු කෝණාශ්‍රයක පරිමිතිය සහ වර්ගඵලය සඳහා සූත්‍ර ලබාගන්නේ කොහොමද කියලා අපි බලමු. ඍජු කෝණාශ්‍රයේ දිග ඒකක A, ඍජු කෝණාශ්‍රයේ පළල ඒකක B. ඉතින් අපි දන්නවා ඍජු කෝණාශ්‍රයක පරිමිතිය ලබා ගන්නකොට දිග පැති 2යි පළල පැති 2යි සියල්ලම එකතු වෙන්න ඕනේ. එතකොට දිග පැති 2ක් තියෙනවා පළල පැති 2ක් තියෙනවා. මම 2 කියන සංඛ්‍යාව සාධකයක් ලෙස ගන්නවා. එවිට මට ලැබෙනවා දෙවරක් දිග එකතු කිරීම පළල කියලා. ඉතින් අපි දී ඇති අගයන් ආදේශ කරමු. පරිමිතිය සඳහා මම p ආදේශ කරනවා. p සමානයි දෙවරක් දිග වෙනුමට a පළල වෙනුමට b. මේ අනුව අපිට ඍජු කෝණාශ්‍රයේ පරිමිතිය සඳහා මේ විදිහට සූත්‍රයක් ගොඩනගා ගන්න පුළුවන්. අපි බලමු ඍජු කෝණාශ්‍රයේ වර්ගඵලය සඳහා සූත්‍රයක් ගොඩනගා ගන්න. ඍජු කෝණාශ්‍රයේ වර්ගඵලය කියන්නේ දිග පළලින් ගුණ කළාම ලැබෙන අගය. දිග වැඩි කිරීම පළල. ඉතින් අපිට ඍජු කෝණාශ්‍රයේ වර්ගඵලය දීලා තිනවා කැපිටල් A කියලා. දිග A වැඩි කිරීම පළල B. මේ අනුව අපිට ඍජු කෝණාශ්‍රයේ වර්ගඵලය සඳහා සූත්‍රයක් මේ විදිහට ගොඩනගා ගන්න පුළුවන්. මෙතන අපිට ඒකකය ලැබෙන්නේ වර්ග ඒකක. සූත්‍රයක පදයක් උක්ත කිරීම යටතේ අපි උදාහරණ කිහිපයක් සලකලා බලමු. v සමානයි
IR සූත්‍රයේ R උක්ත කරන්න කියලා කියනවා. ඉතින් ඔබට පැහැදිලි R තියෙන්නේ දකුණු පැත්තේ. ඒ නිසා අපිට ගණනය කිරීමේ පහසුවට අපි මේ උක්ත කළ යුතු පදය වම් පැත්තෙන් ලියාගමු. එහෙමනම් මම ලියා ගන්නවා IR සමානයි V කියලා. ඉතින් අපි උක්ත කරන්න ඕනේ මෙන්න මේ R. ඉතින් ඔබට පැහැදිලි R I ගෙන් ಗುಣ වෙලා තියෙන්නේ. ඒ නිසා අපි I ව ඉවත් කරගන්න ඕනේ. ඒ නිසා මම I ගෙන් වම් පැත්ත බෙදනවා. එහෙනම් දකුණු පැත්තත් I ගෙන් බෙදිය යුතුයි. එහෙමනම් IR බෙදනවා I ගෙන් V බෙදනවා I ගෙන්. මම දෙපසම එකම සංඛ්‍යාවකින් බෙදලා තියෙන්නේ. ඒ නිසා සමානතාවයේ වෙනසක් සිදුවන්නේ නැහැ. මෙතන අපිට I අකුර ඉවත් වෙනවා. ඒ අනුව R ලැබෙනවා V යට I කියලා. මේ විදිහට අපිට පුළුවන් R ගේ යගය උක්ත කරගන්න පුළුවන්. C සමානයි 2πr සූත්‍රයේ R උක්ත කරන්න කියනවා. ඉතින් මෙතනත් පැහැදිලි R අකුර තියෙන්නේ මෙන්න මේ දකුණු පැත්තේ. ඒ නිසා අපි උක්ත කළ යුතු පදය වම් පසින් ලියාගමු. 2πr සමානයි C. මෙතන තියෙනවා R අකුර මෙතන තියෙනවා. R 2π සමග ಗುಣ වෙලා තියෙන්නේ. ඒ නිසා මට අවශ්‍ය වෙනවා 2π ඉවත් කරගන්න. මෙතන ಗುಣ කිරීමක් සිදු වෙලා තියෙන නිසා මම 2π ගෙන් දෙපසම බෙදනවා. එහෙමනම් 2πr බෙදනවා 2π ගෙන් c බෙදනවා 2π ගෙන්. මම දෙපසම එකම සංඛ්‍යාවකින් බෙදලා තියෙන්නේ. ඒ නිසා සමානතාවයේ වෙනසක් සිදුවන්නේ නැහැ. මෙතන අපිට 2π ඉවත් කරගන්න පුළුවන්. ඒ අනුව R ගේ යගය ලබා ගන්න පුළුවන් c බෙදීම 2π කියලා. V සමානයි U ධන AT සූත්‍රයේ T උක්ත කරන්න කියනවා. මේ උක්ත කළ යුතු පදයේ තියෙන දකුණු පස. ඒ නිසා මම උක්ත කළ යුතු පදය වම් පසින් ලියා ගන්නවා. එහෙමනම් U එකතු කිරීම AT සමානයි V. ඉතින් අපිට මෙතන මේ U අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ නිසා මම U ඉවත් කරගන්නවා. U ධන AT U ඉවත් කරගන්න දෙපසින්ම මම U අඩු කරනවා. එහෙම නැත්නම් ඍණ U එකතු කරනවා. සමීකරණයේ දෙපසින්ම එකම සංඛ්‍යාවක් අඩු කරලා තියෙන්නේ. සමීකරණයේ සමානතාවය වෙනසක් වෙන්නේ නැහැ. මෙතන ධන u සහ ඍණ u සුළු වෙලා බිඳු වෙනවා. ඉතුරු වෙනවා AT. AT සමානයි V ඍණ u. ඉතින් අපිට අවශ්‍ය වෙන්නේ T උක්ත කරගන්න. එහෙමනම් T ගුණ වෙලා තියෙන ඒත් සමග මට මේ A ඉවත් කරගන්න ඕනේ. එහෙම නිසා මම දෙපසම බෙදනවා A ගෙන්. AT බෙදනවා A ගෙන් V ඍණ u බෙදනවා A ගෙන්. සමීකරණයේ දෙපසම එකම සංඛ්‍යාවකින් බෙදලා තියෙන්නේ. සමානතාවයේ වෙනසක් සිදුවන්නේ නැහැ. අවසානයේ අපිට ලැබෙනවා T සමානයි V ඍණ u යට A. මේ විදිහට අපිට T උක්ත කරගන්න පුළුවන්. y සමානයි mx ධන c සූත්‍රයේ m උක්ත කරන්න කියලා කියන්නේ මේ උක්ත කළ යුතු පදයේ තියෙන දකුණු පස. ඒ නිසා මම මේක ලියා ගන්නවා mx ධන c සමානයි y කියලා. ඉතින් පැහැදිලි මේ c අකුර අපිට ඉවත් කරගන්න වෙනවා. mx ධන c ඉවත් කරන්න මම ඍණ c දැම්මා. දකුණු පසටත් මම ඍණ c දැම්මා. දෙපසින්ම මම එකම සංඛ්‍යාවක් අඩු කරලා තියෙන්නේ. ඒ නිසා සමානතාවයේ වෙනසක් වෙන්නේ නැහැ. ධන c සහ ඍණ c සුළු වෙලා බිඳු වෙනවා. එවිට ඉතුරු වෙනවා mx. mx සමානයි y ඍණ c. ඉතින් අපිට අවශ්‍ය වෙන්නේ m උක්ත කරගන්නයි. mx ගෙන් ಗುಣ වෙලා තියෙන්නේ. ඒ නිසා x ඉවත් කරගන්න මම දෙපසම x ගෙන් බෙදනවා. එහෙමනම් mx බෙදනවා x ගෙන් y ඍණ c බෙදනවා x ගෙන්. එකම සංඛ්‍යාවකින් දෙපසම බෙදලා තියෙන්නේ. ඒ නිසා සමානතාවයේ වෙනසක් සිදුවන්නේ නැහැ.
ඒ අනුව අපිට x අකුර ඉවත් කරගන්න පුළුවන්. අපිට m උක්ත කරගන්න පුළුවන්. m සමානයි y ඍණ c යට x කියලා අපිට පිළිතුර ලැබෙනවා. A සමානයි දෙවරක් B ධන C සූත්‍රයේ C උක්ත කරන්න කියලා කියන්නේ උක්ත කළ යුතු පදයේ තියෙන දකුණු පස. ඒ නිසා මම උක්ත කළ යුතු පද වම් පසින් ලියා ගන්නවා. දෙවරක් B ධන C සමානයි A. ඉතින් මට අවශ්‍ය වෙන්නේ C උක්ත කරගන්න. එහෙමනම් මෙතන මේ B ධන C ගුණ වෙලා තියෙනවා දෙකෙන් මම මේ දෙක ඉවත් කරගන්නවා. දෙවරක් B ධන C බෙදනවා දෙකෙන් දකුණු පසත් මම බෙදනවා දෙකෙන්. ඒ අනුව මේ දෙකේ ඉලක්කම ඉවත් වෙනවා. අපිට ලැබෙනවා B ධන C සමානයි A බෙදීම 2යි කියලා. ඉතින් අපිට අවශ්‍ය වෙන්නේ C යුක්ත කරගන්න. එහෙමනම් මෙන්න මේ B ඉවත් කරගන්න ඕනේ. ඒ නිසා මම දෙපසින්ම B ඉවත් කරනවා. B එකතු කිරීම C ඍණ B A බෙදීම 2 ඍණ B. දෙපසින්ම මම එකම සංඛ්‍යාවක් අඩු කරලා තියෙන්නේ. ඒ නිසා සමානතාවයේ වෙනසක් වෙන්නේ නැහැ. ඒ අනුව B අකුරත් ඉවත් වෙනවා. අපිට ලැබෙනවා C සමානයි A බෙදීම 2 අඩු කිරීම B කියලා. අපිට අවශ්‍ය නම් මේකේ 2 කියන සංඛ්‍යාව පොදු හරයක් ලෙස ගන්න පුළුවන්. A අඩු කිරීම 2B C ගේ ලැබෙනවා. ඉහත සූත්‍රයම අපිට තවත් ආකාරයකට සුළු කරන්න පුළුවන්. දෙවරක් B ධන C සමානයි A. මම වරහන් ඉවත් කිරීමේ ක්‍රමයෙන් සුළු කරනවා. 2 වැඩි කරනවා B ගෙන් 2B. 2 වැඩි කරනවා C ගෙන් 2C සමානයි A. ඉතින් අපි උක්ත කළ යුත්තේ C. ඒ නිසා මම මේ 2B ඉවත් කරගන්නවා. 2B ධන 2C ඍණ 2B A ඍණ 2B. මම දෙපසින්ම 2B ඉවත් කළා. ධන 2B ඍණ 2B. එවිට ලැබෙනවා 2C සමානයි A ඍණ 2B කියලා. ඉතින් අපිට අවශ්‍ය කරන්නේ C යුක්ත කරගන්න. ඒ නිසා මම දෙපසම 2කින් බෙදනවා. 2C බෙදනවා 2කින් A ඍණ 2B බෙදනවා 2කින්. දෙපසම බෙදලා තියෙන එකම සංඛ්‍යාවකින්. ඒ නිසා සමානතාවයේ වෙනසක් වෙන්නේ නැහැ. 2 ඉවත් වෙනවා. අපිට ලැබෙනවා C සමානයි A ඍණ 2B බෙදීම 2 කියලා. AX සමානයි m වරක් x ඍණ t සූත්‍රයේ x උක්ත කරන්න කියලා කියනවා. ඉතින් මෙතනත් උක්ත කළ යුතු පදයේ දෙපසම තියෙනවා. ඒ නිසා මම මේක මුලින්ම මේ වරහන් ඉවත් කරගන්නම්. AX සමානයි m වැඩි කිරීම x mx. m වැඩි කිරීම t mt ලකුණ ඍණ. දැන් මම මේ x ඇතුළත් පද එක පැත්ත කරගන්න හදන්නේ. ඒ නිසා මම mx වත් මම වම් පැත්තටම ගන්නවා. එහෙමනම් AX මම mx ඉවත් කරනවා. ඒ නිසා දකුණු පැත්තට ඍණ mx දානවා. ඒ නිසා වම් පැත්තට දානවා ඍණ mx. එහෙනම් ඍණ mx mx ඍණ mt ඍණ mx. දෙපසටම මම mx ඉවත් කරලා තියෙනවා. එහෙම නැත්නම් අඩු කරලා තියෙනවා. ඒ නිසා සමානතාවයේ වෙනසක් සිදුවන්නේ නැහැ. මෙතනදී අපිට පුළුවන් මේ mx ඉවත් කරගන්න. ඉතුරු වෙනවා AX අඩු කිරීම mx සමානයි ඍණ mt කියලා. ඉතින් මෙතෙන්දී පැහැදිලි x අකුර තියෙනවා අපිට පුළුවන් පොදු සාධකයක් ලෙස ගන්න. එහෙමනම් x වරක් a අඩු කිරීම m සමානයි ඍණ mt. ඉතින් අපිට අවශ්‍ය වෙන්නේ x උක්ත කරගන්න. ඒ නිසා මේ පදයම අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. a ඍණ m අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ නිසා මම දෙපසම a ඍණ m ගෙන් බෙදනවා. x වරක් a ඍණ m බෙදනවා a ඍණ m ගෙන් ඍණ mt බෙදනවා
A ඍණ M ගෙන්. දෙපසම මම බෙදලා තියෙන A ඍණ M ගෙන්. ඒ නිසා සමානතාවයේ වෙනසක් වෙන්නේ නැහැ. A ඍණ M ඉවත් වෙනවා. අපිට ලැබෙනවා x සමානයි ඍණ mt යට A ඍණ m කියලා. ඉතින් මේ පිළිතුර අපිට අවශ්‍ය නම් තව පොඩ්ඩක් සංස්කරණය කරගන්න පුළුවන්. මේ ඍණ ලකුණ ඉවත් කරගන්න පුළුවන්. මේ ඍණ ලකුණ ඉවත් කරන්න මම මෙතන ලවය සහ හරය උඩ තියෙන සංඛ්‍යාව සහ යට තියෙන සංඛ්‍යාව ඍණ 1කින් ගුණ කරනවා. ඍණ mt ඍණ 1කින් ගුණ කළාම mt ලැබෙනවා. ඊළඟට A ඍණ m ඍණ 1කින් ගුණ කළාම A ඍණ 1කින් ගුණාම ඍණ A එනවා. ඍණ m ඍණ 1කින් ගුණ කළාම ධන m වෙනවා. එතකොට අපිට ලැබෙනවා m ඍණ a කියලා. මේ විදිහටත් අපිට පිළිතුර ප්‍රකාශ කරන්න පුළුවන්. x යට a එකතු කිරීම y යට b සමානයි 1 සූත්‍රයේ y උක්ත කරන්න කියලා කියන්නේ. ඉතින් අපිට මෙතන y අකුර තියෙනවා. එහෙමනම් අපිට මේ x යට a කියන එක අවශ්‍ය වෙන්නේ නැහැ වම් පැත්තට. ඒ නිසා මම මේක ඉවත් කරනවා. x යට a y යට b ඍණ x යට a. එහෙනම් මම දකුණු පැත්තිනුත් මම x යට a අඩු කරනවා. දැන් දෙපසින්ම මම එකම සංඛ්‍යාවක් අඩු කරලා තියෙන්නේ. සමානතාවයේ වෙනසක් වෙන්නේ නැහැ. ඒ නිසා x යට a සහ ඍණ x යට a සුළු වුණා බිඳුවයි ඉතුරු වෙනවා y යට b සමානයි 1 ඍණ x යට a කියලා. ඉතින් අපිට අවශ්‍ය වෙන්නේ y යුක්ත කරගන්න. y b ගෙන් බෙදිලා තියෙන්නේ. ඒ නිසා මේ b ඉවත් කරගන්න නම් මම b ගෙන් වම් පැත්ත ගුණ කරනවා. එහෙනම් දකුණු පැත්තත් b ගෙන් ගුණ කරන්න ඕනි. y බෙදීම b වැඩි කරනවා b ගෙන් 1 ඍණ x යට aත් ගුණ කරනවා p ගෙන්. මම දෙපැත්තම මෙතනත් එකම සංඛ්‍යාවකින් ගුණ කරලා තියෙන්නේ. ඒ නිසා සමානතාවයේ වෙනසක් වෙන්නේ නැහැ. මේ b අකුර ඉවත් වෙනවා. අපිට ලැබෙනවා y සමානයි 1 ඍණ x යට a වාරයක් b කියලා. එකයට r සමානයි එකයට r1 එකතු කිරීම එකයට r2 සූත්‍රයේ r2 උක්ත කරන්න කියලා කියනවා. ඉතින් මෙතන පැහැදිලි r2 තියෙන දකුණු පස. ඒ නිසා මම උක්ත කළ යුතු පද වම් පසින් ලියා ගන්නවා. එකයට r1 එකතු කිරීම එකයට r2 සමානයි එකයට r. ඉතින් අපිට එකයට r1 මෙතන අවශ්‍ය වෙන්නේ නැහැ වම් පැත්තට. ඒ නිසා මම මේ ටික ඉවත් කරගන්නවා. එකයට r1 එකතු කිරීම එකයට r2 මම අඩු කරනවා එකයට r1. එහෙමනම් දකුණු පසිනුත් මම අඩු කරනවා එකයට r1. දෙපසින්ම එකම සංඛ්‍යාවක් අඩු කරලා තියෙන්නේ. ඒ නිසා සමානතාවයේ වෙනසක් වෙන්නේ නැහැ. එකයට r1 ඉවත් වෙනවා වම් පසින්. එවිට ඉතිරි වෙනවා එකයට r2 සමානයි එකයට r අඩු කිරීම එකයට r1. ඉතින් මෙතනදී අපි r2 උක්ත කරගන්න ඕනේ. ඒ නිසා දකුණු පැත්ත අපි මේ සඳහා සුදුසු විදියට සකසගමු. එකයට r2 සමානයි මම මෙතන පොදු හරයේ විදියට ගන්නවා r1. එවිට ඔබ දන්නවා මේ එක ගුණ වෙන්න ඕනේ r1ෙන්. මෙතන තියෙන එක ගුණ වෙන්න ඕනේ කැපිටල් R ගෙන්. එවිට අපිට ලැබෙනවා එක වැඩි වෙනවා r ගෙන් r1. මෙතන තියෙන එක වැඩි වෙනවා කැපිටල් R ගෙන් කැපිටල් R. දැන් අපිට හරස් ගුණිතය සංකල්පය පාවිච්චි කරලා මේක සුළු කරගන්න පුළුවන්. මේ අතර තියෙන ගුණිතයයි මේ අතර ගුණිතයයි සමාන වෙනවා. එවිට R2 වාරයක් R1 ඍණ R සමාන වෙනවා එක් වරක් R1. ඉතින් එකෙන් ගුණ වෙනවා කියන්නේ එමාගේමයි R2 වරක් R1 ඍණ R සමානයි R1. ඉතින් අපිට අවශ්‍ය වෙන්නේ R2 උක්ත කරගන්න. මේ කොටස මට අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ නිසා මම දෙපසම R1 ඍණ කැපිටල් R ගෙන් බෙදාගෙන යනවා.
R දෙක වරක් R එක ඍණ R බෙදනවා R එක ඍණ R ගෙන් දකුණු පසත් මම බෙදනවා R R එකක් බෙදනවා R එක ඍණ R ගෙන් දෙපසම බෙදලා තියෙන්නේ එකම සංඛ්‍යාවකින් ඒ නිසා සමානතාවයේ වෙනසක් වෙන්නේ නැහැ මේ කොටස ඉවත් වෙනවා අපිට ලැබෙනවා R2 R2 සමානයි R1 බෙදීම R1 අඩු කිරීම R Ganathipiyasa, Sampat Chananda, please subscribe, like, comment and share. P සමානයි AT යට A ඍණ T සූත්‍රයේ A උක්ත කරන්න කියලා කියනවා. ඉතින් මෙතන A අකුර මෙතන උඩත් තියෙනවා යටත් තියෙනවා. ඒ නිසා අපි මේක විශේෂිත ක්‍රමයකට සුළු කරමු. මම මේ P කියන එක ලියා ගන්නවා P යට 1 කියලා. AT යට A ඍණ T. ඉතින් මම හරස් ගුණිත සංකල්පය පාවිච්චි කළා මේක සුළු කරන්න යන්නේ. මේ අතර ගුණිතයයි මේ අතර ගුණිතයයි සමානයි. P වාරයක් A ඍණ T සමානයි 1 වාරයක් AT. P වැඩි කරනවා A ගෙන් PA. P වැඩි කරනවා T ගෙන් PT සමානයි 1 වැඩි කිරීම AT AT. ඉතින් අපිට මෙන්න මෙතනත් A අකුරක් තියෙනවා මෙතනත් A අකුර තියෙනවා. අපි A අකුර තමයි උක්ත කරන්න යන්නේ. ඒ නිසා අපිට සිද්ධ වෙනවා මේ A අකුරු ඇතුළත් පද දෙකම එකම පැත්තකට ගන්න. ඉතින් අපිට පුළුවන් අපි දකුණු පැත්තට ගන්න බලමු A ඇතුළත් පද PA ඍණ PT ඍණ PA. මම ඉවත් කළා AT ඍණ PA. දෙපසින්ම මම එකම සංඛ්‍යාවක් අඩු කරලා තියෙන්නේ. ඒ නිසා සමානතාවයේ වෙනසක් වෙන්නේ නැහැ. ධන PA සහ ඍණ PA සුළු වුණා අපිට ලැබෙනවා ඍණ PT සමානයි AT අඩු කිරීම PA කියලා. ඉතින් අපිට අවශ්‍ය නම් මේ උක්ත කළ යුතු පදයේ ඇතුළත් කොටස වම්පසින් ලියා ගන්න පුළුවන්. AT අඩු කිරීම PA සමානයි ඍණ PT. මම මෙන්න මේ A අකුර පොදු සාධකයක් විදිහට ගන්නවා. එවිට ලැබෙනවා අපිට T ඍණ P සමානයි ඍණ PT කියලා. ඉතින් අපිට අවශ්‍ය වෙන්නේ A උක්ත කරගන්න. ඒ නිසා A T ඍණ P ගෙන් ගුණ වෙලා තියෙන්නේ. අපි මේ T ඍණ P ඉවත් කරගමු. එහෙමනම් A වාරයක් T ඍණ P සමානයි ඍණ PT. මම දෙපසම බෙදනවා T ඍණ P ගෙන්. වම් පැත්ත බෙදනවා T ඍණ P ගෙන් දකුණු පැත්තත් බෙදනවා T ඍණ P ගෙන්. එවිට T ඍණ P ඉවත් වුණා අපිට ලැබෙනවා A සමානයි ඍණ PT යට T ඍණ P කියලා. ඉතින් අපිට මේ පිළිතුර තව ටිකක් වෙනස් කරගන්න පුළුවන්. මේ ඍණ ලකුණ ඉවත් කරලා හදා ගන්න පුළුවන්. ඒ නිසා මම මේ ලවයේ සහ හරයේ තියෙන සංඛ්‍යා ඍණ 1කින් ගුණ කරනවා. එවිට අපිට ලැබෙනවා A සමානයි ඍණ PT ඍණ 1කින් ගුණ කළාම ධන PT නැත්නම් PT. T ඍණ P ඍණ 1කින් ගුණ කළාම T ඍණ T වෙනවා. ඍණ P ධන P වෙනවා. එවිට අපිට ලියන්න පුළුවන් P අඩු කිරීම T කියලා. මේ අනුව අපිට A සමානයි PT යට P ඍණ T කියලා A උක්ත කරගන්න පුළුවන්. F සමානයි 5/9 C එකතු කිරීම 32 සූත්‍රයේ C උක්ත කරන්න කියලා කියනවා. ඉතින් උක්ත කළ යුතු පදයේ තියෙන දකුණු පස නිසා මම මේක ලියා ගන්නම් 9යි C යට 5
එකතු කිරීම 32 සමානයි f කියලා. ඉතින් අපිට අවශ්‍ය කරන්නේ මෙන්න මේ c ව උක්ත කරගන්නයි. ඉතින් 32 එහෙනම් මේ වම් පසින් ඉවත් කරන්න ඕනේ. 9යි c යට 5 එකතු කිරීම 32 අඩු කිරීම 32 f ඍණ 32. මම දෙපසින්ම 32 ඉවත් කළා අඩු කළා. ඒ නිසා සමානතාවයේ වෙනසක් වෙන්නේ මේ 32 සුළු වෙලා ඉවත් වෙනවා. අපිට ඉතුරු වෙනවා 9යි c යට 5 සමානයි f ඍණ 32 කියලා. ඉතින් මෙතන අපිට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ c ව උක්ත කරගන්න. එහෙමනම් මේ 9 ඉලක්කමත් ඉවත් කරගන්න ඕනේ. 5 ඉලක්කමත් ඉවත් කරගන්න ඕනේ. මම මේ සංඛ්‍යා දෙකම එකවර ඉවත් කරන්නම්. 9යි c 9යි c යට 5 f ඍණ 32. මම මේ 5 ඉවත් කරන්න 5න් ගුණ කරනවා. එහෙනම් දකුණු පසත් මම ගුණ කරනවා 5න්. මේ 9 ඉවත් කරන්න 9න් බෙදනවා. එහෙනම් දකුණු පසත් මම බෙදනවා 9න්. දෙපසම 5න් ගුණ කළා දෙපසම 9න් බෙදුවා. ඒ නිසා සමානතාවයේ හානියක් වෙන්නේ නැහැ. 9 ඉවත් වෙනවා 5ත් ඉවත් වෙනවා. ඉතුරු වෙනවා c. c සමානයි 9න් 5යි f ඍණ 32 කියලා අපිට c උක්ත කරගන්න පුළුවන්. අගය නොදන්නා රාශියකට අපි දන්නා අගයක් යොදන එකට අපි කියනවා ආදේශය කියලා. හොඳයි. අපි බලමු එහෙනම් මේ ආදේශය යටතේ ගැටු කිහිපයක් විසඳමු. ax සමානයි bx ඍණ c සූත්‍රයේ අපිට කියනවා x උක්ත කරන්න කියලා. මෙතන x උක්ත කරන්න ගියාම පැහැදිලි වම් පැත්තෙත් x අකුර තියෙනවා දකුණු පැත්තෙත් x අකුර තියෙනවා. ඒ නිසා අපිට සිද්ධ වෙනවා x ඇතුළත් පද එක පැත්තකට ගන්න ඕනේ. ඒ නිසා මම මේ bx වම් පැත්තෙන් දකුණු පැත්තෙන් ඉවත් කරන්නම්. ax bx ඉවත් කරන්න මම දෙපසටම දානවා ඍණ bx. එහෙනම් bx ඍණ c ඍණ bx දෙපසින්ම මම එකම සංඛ්‍යාවක් අඩු කරලා තියෙන්නේ. ඒ නිසා සමානතාවයේ වෙනසක් වෙන්නේ නැහැ. දැන් අපිට මේ bx ඉවත් කරගන්න පුළුවන්. අපිට ලැබෙනවා ax ඍණ bx සමානයි ඍණ c කියලා. ඉතින් මම මෙතන x අකුර ගන්නවා පොදු සාධකයක් විදිහට x වරක් a ඍණ b සමානයි ඍණ c. අපිට අවශ්‍ය වෙන්නේ x උක්ත කරගන්න. ඒ නිසා මම දෙපසම a ඍණ b ගෙන් බෙදනවා. x වරක් a ඍණ b බෙදනවා a ඍණ b ගෙන් ඍණ c බෙදනවා a ඍණ b ගෙන්. එකම සංඛ්‍යාවකින් දෙපසම බෙදලා තියෙන නිසා සමානතාවයේ වෙනසක් සිදුවන්නේ a ඍණ b ඉවත් වෙනවා. අපිට ලැබෙනවා x ගේ අගය ඍණ c යට a ඍණ b කියලා. ඉතින් x ගේ අපිට අවශ්‍ය නම් පුළුවන් මේ ඍණ ලකුණු ඉවත් කරගන්න පුළුවන්. ලවයේ සහ හරයේ ඇති සංඛ්‍යා ඍණයකින් ගුණ කරන්න පුළුවන්. එවිට ලැබෙනවා අපිට c යට b ඍණ a කියලා. a සමානයි 3 b සමානයි 4 හා c සමානයි 6 වන විට x අගය අහනවා. අපි සූත්‍රය ලියාගමු. x සමානයි c බෙදීම b ඍණ a. මම මේ අගයන් ආදේශ කරනවා. c වෙනුවට මම ලියනවා 6 බෙදීම b වෙනුවට 4 අඩු කිරීම a වෙනුවට 3. 6 බෙදීම 4න් 3ක් අඩු වුණාම 1යි. අපිට ලැබෙනවා පිළිතුර 6යි කියලා.
එක ධන ආර්යට 100 සූත්‍රයේ R උක්ත කරන්න කියලා කියනවා. ඉතින් මෙතන පැහැදිලි R අකුරු තියෙන දකුණු පස. ඒ නිසා මම උක්ත කළ යුතු පදය ඇතුළත් කොටස වම් පසෙන් ලියා ගන්නවා. C වරක් එක ධන ආර්යට 100 සමානයි P. ඉතින් මට මෙතන මේ C අකුර අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ නිසා මම මුලින්ම C අකුර ඉවත් කරගන්නවා. C වරක් එක ධන ආර්යට 100 සමානයි P. මම දෙපසම බෙදනවා C වලින්. දකුණු පසත් බෙදනවා C වලින්. අපිට ලැබෙනවා එක ධන ආර්යට 100 සමානයි P යට C කියලා. ඉතින් මෙතන අපි උක්ත කරන්න ඕනේ R. මේ එක අපිට ඉවත් කරගන්න පුළුවන්. එක ධන ආර්යට 100 ඍණ 1. P යට C ඍණ 1. මම දෙපසින්ම එක බැගින් ඉවත් කළා. ඒ නිසා සමානතාවයේ වෙනසක් වෙන්නේ නැහැ. ධන 1යි ඍණ 1යි සුළු වෙනවා බිඳුවයි. අපිට ලැබෙනවා R යට 100 සමානයි P යට C ඍණ 1 කියලා. ඉතින් අපිට අවශ්‍ය වෙන්නේ R උක්ත කරගන්නයි. ඒ නිසා මේ 100 අවශ්‍ය වෙන්නේ නැහැ. මම නිසා දෙපසම 100ෙන් ගුණ කරනවා. R බෙදීම 100 වැඩි කරනවා 100ෙන්. දකුණු පසත් මම වැඩි කරනවා P යට C ඍණ 1ත් ගුණ වෙනවා 100ෙන්. සමානතාවයේ වෙනසක් වෙන්නේ නැහැ. අපිට ලැබෙනවා R ගේ R සමානයි P යට C ඍණ 1 වරක් 100 කියලා. සහ C සමානයි 450 වන විට R හි අගය අහනවා. අපි මේ සූත්‍රයේ ඉහත අගයන් ආදේශ කරමු. R සමානයි P බෙදීම C ඍණ 1 වාරයක් 100. P කියන්නේ 495යි. C කියන්නේ 450 අඩු කිරීම 1 වාරයක් 100. අපිට පුළුවන් 5න් බෙදන්න පුළුවන්. 5 වරක් 9යි බිඳුවයි. 5 වරක් 9 45යි 99ක් ලැබෙනවා. 99 යට 90 අඩු කිරීම 1 වාරයක් 100. අපිට මෙතන 90 ගන්න පුළුවන් පොදු හරය විදිහට. 99 අඩු කිරීම 90 වැඩි කිරීම 100. 99න් 90ක් අඩු වුණාම 9යි යට 90 වැඩි කිරීම 100. අපිට පිළිතුර ලැබෙනවා 9ව 1යි 9ව 1යි. පිළිතුර ලැබෙනවා 10යි කියලා. S සමානයි n බෙදීම 2 වාරයක්. ඒ දාන L සූත්‍රයේ L උක්ත කරන්න කියලා කියනවා. මම මේක ලියා ගන්නම්. n බෙදීම 2 වාරයක්. ඒ දාන L සමානයි S. මට මේ දෙක අවශ්‍ය වෙන්නේ නැහැ. මේ දෙක ඉවත් කරගන්න ඕන. ඒ නිසා මම දෙපසම දෙකෙන් ගුණ කරනවා. මම ගුණ කරනවා දෙකෙන්. දකුණු පසත් එහෙනම් මම ගුණ කරනවා දෙකෙන්. දෙපසම ගුණ කරලා තියෙන එකම සංඛ්‍යාවකින් සමානතාවයේ වෙනසක් වෙන්නේ. ඒත් එක මේ දෙක කියන සංඛ්‍යාව ඉවත් වෙනවා. අපිට ලැබෙනවා n වරක් a ධන l සමානයි s වැඩි වෙනවා දෙකෙන් 2s. ඉතින් අපිට n වත් ඉවත් කරගන්න පුළුවන්. n වරක් a ධන l බෙදනවා මම n ගෙන් 2s වත් එහෙමනම් බෙදනවා n ගෙන්. දෙපසම බෙදලා තියෙන එකම සංඛ්‍යාවකින් ඒ නිසා සමානතාවයේ වෙනසක් වෙන්නේ නැහැ. අපිට ලැබෙනවා a එකතු කිරීම l සමානයි 2s යට n කියලා. ඉතින් අපෙන් අහන්නේ
L උක්ත කරන්න කියලා. ඒ නිසා මම මේ A ඉවත් කරගන්නවා. A ධන L ඍණ A සමානයි 2s යට n ඍණ A. මම දෙපසින්ම A කියන සංඛ්‍යාව ඉවත් කළා. අපිට ලැබෙනවා L. L සමානයි 2s යට n අඩු කිරීම A. S සමානයි 198යි n සමානයි 12 සහ a සමානයි 8 වන විට L අගය අහනවා. අපි මේ අගයන් ආදේශ කරමු. L සමානයි 2s යට n අඩු කිරීම a. 2 වැඩි කිරීම s කියන්නේ 198 බෙදීම n කියන්නේ 12 අඩු කිරීම a කියන්නේ 8යි. අපිට මේක සුළු කරන්න පුළුවන්. 2 1යි 2 6යි 6ට 6 1යි 19ට 6 3ක් තියෙනවා 18යි ආයේ 18ට 6 3යි. එතකොට අපිට ලැබෙනවා 33ක් 33 අඩු කිරීම 8. 33න් 8ක් අඩු වුනහම 25යි කියලා අපිට පිළිතුරු ලැබෙනවා.